ඔන්න දෙබිඩි බ්‍රෝ ආවා. බලන්න. ඔක්තෝබර් 7 වෙනිදා. ඒ කියන්නේ මේ සෙනසුරාදා. සවස 6:30. Carey Baptist College එකට එන්න. ප්‍රැක්ටිස් නෙවෙයි. Carey Baptist College හරිස්ටේල්. ආන්ද ඒකට තමයි එන්න කිව්වේ. ඒකට තමයි එන්න උනේ. එහෙනම් එන්න ඕනේ. අපි මේ දෙබිඩි බ්‍රෝ බලන්න. ලඩිය මගේ ළඟම කරගෙන මගේ දෙබිඩි සුදු පිස්සු නම් මේ